අද මම ඔයාලට අරගෙන ආපු මෙම නිවස පිහිටලා තියෙන්නේ කිරිඳිවැල රඳවාන කියන ප්‍රදේශයේ. මෙම නිවස ඉදිකරපු භූමි ප්‍රමාණය පර්චස් 17යි. මෙහි ඉදිකරපු නිවස පිළිබඳ විස්තර කියනවා නම් නිවස නිදන කාමර 3කින්, සාලයකින්, මුළුතැන් ගෙයකින්, කෑම කාමරයකින් සහ නාන කාමරයකින් සමන්විත වෙනවා. ඒ වගේම පිට තියෙන වෙසිකිළියක්ද ඉදි කරලා තියෙන බව අයිතිකරු සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙම ඉඩමට සින්නක්කර ඔප්පුවක් ඇති බව අයිතිකරු දැනුම් දීලා තියෙනවා. මෙහි තවදුරටත් විස්තර කියනවා නම් මෙම නිවසේ සිට කිරිඳිවැල නගරයට කිලෝමීටර් 5කින් පමණ ගමන් කරන්න පුළුවන්. ඒ වගේම 202 බස් පාරට මීටර් 500ක් පමණ දුරක් තියෙන බව තමයි අයිතිකරු දැනුම් දීලා තියෙන්නේ. මෙහි මිල වශයෙන් සඳහන් කරන්නේ ලක්ෂ 140යි. මෙහි මිල ගණන් සාකච්ඡා කර ගැනීමට 071 68 93 795 කියන දුරකථන අංකයට දුරකථන ඇමතුමක් ගන්න.